රයිට්. සුබ දවසක් හැමෝටම. අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ අදත් ටිකක් ලස්සන අලුත් වචනයක් ස්ටඩි කරන්න යන්නේ. මේකත් ඉතින් සමාජගත වෙලා තියෙන වචනයක්. අපි නිතර ගමන් බිමන් යනවා. හැම තැනම මේ බෝඩ් එක දැකලා තියෙනවා. කන්න බොන්න බැස්සාම මේ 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 මෙහෙම කෑම ඇරලා තියෙනවා භාජන වලට දාලා. අන්න එහෙම බෙදන් කන තැන්. අපිට ගිහිල්ලා අපි ගිහිල්ලා බෙදන් කනවා. රයිට්, සෙල්ෆ් සර්විස්. ඒ වගේ එකට මගේ යාළුවෙක් එක්ක මම මේ ළඟදී ගිහිල්ලා ඉද්දි රයිට් අපි මාර විදිහට විනෝද වුණා. ඒකෙන් බෆට් එකක් තියෙනවා කෑම ගන්න, බෆට් එකක් කියලා කිව්වා. හරි, බෆට් ඒක තියෙන්නේ BUFFET තමයි. ඒම තිබ්බයි කියලා ඉවරලා ඒක බෆට් කියලා අපි ප්‍රොනවුන්ස් කරන්නේ නෑ. ඒක අපි ප්‍රොනවුන්ස් කරන්නේ බුෆේ. ඒකට අපි කියන්නේ බුෆේ එකක්. හැබැයි කට්ටිය කියනවා බෆට් එකක් කියලා. බෆට් එකක් තියෙන. අතන කෑම කණ්ඩියන් ඒ එතන බෆට්. හරිද? බෆට් කියලා එකක් නෑ. නියම උච්චාරණය තමයි බුෆේ. හරි? ඔබ මේක වැරදියට පාවිච්චි කරපු කෙනෙක් නම් මේ වෙනකල් ඔබ ඒක නිවැරදි කරගන්න. ඔබ නිවැරදි කරපු කෙනෙක් නම් ප්‍රශ්නයක් නෑ. හරි? බෆට් නෙමේ වර්ඩ් එක බුෆේ. හොඳයි, thank you very much for watching us.